හලෝ. ඉතින් මෙන්න මෙයා කොහෙද එන්න බලන්නකෝ. අද උදේම අපේ අවුට්ලට් එක දැකලා මෙන්න මෙයාටත් හිතිලා තියෙනවා අලුත් අවුරුද්දට කලිසමක් තිබ්බොත් හොඳයි කියලා. ඉතින් එයා මේ ආපස්සට ඇවිල්ලා මේ එයාට ගැලපෙන මොනා හරි තියනවද කියලා බලන්න තමයි ඔය එන්නේ. ඉතින් අද උදේම අපි අවුට්ලට් එක දැම්මාම ඇත්තටම හරිම සුබයි. මෙන්න මෙයා ඈත ඉඳන් එනවා මම දැක්කා. ඉන්නකෝ මං ඔයාලට පෙන්නන්න. ආ පේනවද? අර ඈත ඉඳන් එන්නේ. දවසම ඇත්තටම හරිම සුබයි. මොකද මෙයා තමයි අද අපි උදේ පාන්දරම අවුට්ලට් එක දාපු ගමන්ම මෙයා තමයි ඉතින් දැක්කේ. දවසම හරිම සුබයි. ඇත්තටම සුබ වෙන්න හේතුව මෙයා වෙන්න ඇති කියලා මට නිකමට හිතුණ නිසා තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක මං දාන්න හිතුවේ. ඉතින් හුඟ කාලයකට පස්සේ තමයි අද අපි අවුට්ලට් එක එළියට දැම්මේ. අලුත් අවුරුද්දට ඇඳුම් ගත්ත හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඇඳුම් ගත්ත නොගත්ත හැමෝටම. ඒ වගේම ඇත්තටම සතුටු දවසක් මොකද හුඟක් පාරිභෝගිකයන්ට අපි හිතුවේ නැති විදිහට අපිට අඩු මුදලට වගේම සමහරක් අයට ඇත්තටම අර හිතට දැනෙන මිනිස්සු ඉන්නවනේ. ඉතින් ඒ අයට අපිට දෙන්න පුළුවන් විදිහට යමක් දෙන්නත් පුළුවන් වුණා අද දවස. ඉතින් සතුටුයි. මෙන්න මෙයා මේ මෙතන නතර වෙලා මේ ඒ හරි තනකොළ වගයක් තියෙනවා. ඒකට වැඩේ දෙන ගමන් තමයි ඔය ඉන්නේ. මේ හරිම උරුප හිටියේ. ඉතින් එයා දැක්කහම හැමදේම අමතක වුණා. ඉතින් මාත් පොඩ්ඩක් එයාව වීඩියෝ කරගත්තා ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් ලබන්නා වූ 2026 නව වසර සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ගිහින් එන්නම්.